හරි. අයිබෝන් කියලා පිළිගන්න හැමෝම පොඩි ලොකු හැමෝටම ගුරු පඬුරු නැතුව ඉගෙන ගන්න ICT වශයෙන් වන්දනය. හොඳයි. මම මුලින්ම ඔයාලගේ ප්‍රශ්න දෙකක් අහන්න. හරි. පළවෙනි ප්‍රශ්නේ තමයි දත්තයක් කියන්නේ මොකද්ද? දත්තයක් කියන්නේ අත්‍යදීමට නැහැකි අංක වචන සලකුණු මොකද්ද අත්‍යදීමට නැහැකි අංක වචන සලකුණු හරි දෙවෙනි ප්‍රශ්නේ තොරතුරක් කියන්නේ මොකද්ද තොරතුරක් කියන්නේ අත්‍යදීමට ඇහැකි ඒ කියන්නේ දත්ත ගොනු කිරීමෙන් සකස් කිරීමෙන් සෑදෙන දේවල් ඒ කියන්නේ අපි නිර්වචනයක් ගත්තොත් සකස් කිරීමට ලක් වූ දත්ත මොකද්ද සකස් කිරීමට ලක් වූ දත්ත හොඳයි අපි උදාහරණ දෙකක් අරන් බලමු හරි දත්තයක් කිව්වම මම යනවා කියද්දි ඔයාලගේ ඔළුවට එන්න පුළුවන් ඒ කියන්නේ ඔයාලට අදහස් එන්න පුළුවන් මෙයා කොහෙද යන්නේ මොකටද යන්නේ ඒ වගේ ගොඩක් අදහස් මේ කියන්නේ ගොඩක් ප්‍රශ්න එන්න පුළුවන් එතකොට තොරතුර මම 8ට වැඩට යනවා එතකොට ඔයාලට තොරතුරක් එක. තොරතුරක් කියන්නේ මෙයා යන්නේ 8ට. එතකොට මෙයා යන්නේ වැඩට. එතකොට මේ වගේ ප්‍රශ්න නැති වෙන්න පුළුවන් ඔයාලගේ ඔළුවේ. ඉතින් මගේ කොටස අදින් අවසానයි. අපි ඊළඟ දවසෙත් හමු වෙමු. ඉතින් යන්න හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න.